මේ අපි වැඩේ කරන ගමන් කතා කරන්නේ. හැබැයි ප්‍රශ්නහන එකයි කය ගහන එකයි රටට විස්තර කර කර බොරුවට සාකච්ඡා පවත්වන එකයි නෙවෙයි. මේ අපි වැඩ කරලා පෙන්නලා තියෙනවා අධ්‍යාපනයේ කොච්චර වෙනසක් කරලා තියෙනවද කියලා. ඊට පස්සේ දැන් අපි දැක්ක පහුගිය දවසේ රූපවාහිනී වැඩසටහනකට කියනවා මේ අපි තාක්ෂණය ගැන කතා කරනකොට දැන් ලෝකේ Samsung සහ Apple ෆෝන් ලෝකේ අරගෙන ඉවරයි දිනාගෙන ඉවරයි බ්‍රෑන්ඩ් එකක් විදියට හදාගෙන ඉවරයි ලෝකේ ආයිත් ඉඩ නැහැ අලුත් බ්‍රෑන්ඩ් එකකට කියලා. අලුත් ෆෝන් එකක් එන්නේ ඉඩ නැහැ. අපි රටක් විදියට ඒක ගැන හිතුවේ නැහැ කියලා. මට ලැජ්ජයි මම මේ තාක්ෂණය ගැන කරුණකට අපි සහයෝගය දක්වන වෙලාවේ මට ඒක මතක් වුණේ. ලෝකේ දුරකථන පටන් ගන්නකොට කවුරුවත් හිතුවේ නැහැ දුරකථන හොයාගනීවි කියලා. ජංගම දුරකථන හොයාගන්නකොට කවුරුවත් හිතුවේ නැහැ ජංගම දුරකථන හොයාගනීවි කියලා. ජංගම දුරකථන වලින් පස්සේ ජංගම දුරකථන වල Apple එන්න ඉස්සෙල්ලා අපි BlackBerry ෆෝන් එනකොට අර ගඩොල් බාග Motorola එනකොට එතකොට අර ඊට පස්සේ BlackBerry ෆෝන් එනකොට කවුරුවත් හිතුවේ නැහැ Nokia සමාගම අල්ලලා තිබුණේ සම්පූර්ණයෙන්ම. හැබැයි ටික දවසක් යනකොට Samsung ආවා Apple ආවා. හැබැයි තාම අර පරණ ගඩොල් බාගේ අතේ තියාගෙන පරණ වැඩසහ මුගේ ඉන්නා වගේම old model එකේ ඉඳගෙන තමයි කය නායකලා තාම කතා කරන්නේ. දැන් මෙතන ඉඳලාද අපේ රට හදන්නේ? අපි ගල් යුගයේ ඉඳලා ඇවිල්ලා කෘෂිකාර්මික යුග දඩයම් යුගයට ඇවිල්ලා කෘෂිකාර්මික යුගයට ඇවිල්ලා ඉන්දේර යුගවලට ඇවිල්ලා මේක මාරු වෙලා ඇවිල්ලා අපි තා කර්මාන්ත යුගවලට ඇවිල්ලා අපි අද දැනුම් ලෝකෙට අවසාන වශයෙන් ඇවිල්ලා තියෙන knowledge era එකට. ඒ knowledge era එකෙන් පස්සේ අපි යනවා දැන් නව්‍යකරණ එහෙම නැත්නම් නව නිර්මාණ creativity තමයි ඉස්සරහට ලෝකෙ ඉස්සරහට යන්නේ. එතකොට කවුරුවත් නොහිතපු විදියට Google සමාගමවත් කවුරුවත් කල්පනා නොකරපු විදියට එකපාරට ChatGPT එන්නේ. තව ටික දවසක් යනකොට මේ artificial intelligence අරව මේව මේ සියල්ල එක්ක හෙට එන්නේ මොකද්ද කියලාවත් අපි දන්නේ නැහැ. ඉතින් අලුත් බ්‍රෑන්ඩ් හදන්න දැන් බෑ කියලා අපි කෙලින්ම සීල් ගහ ගන්නව නම් අපිට මෙතනින් එහාට යන්න බෑ කියලා හිතනව නම් එහෙම රටක් යන්නේ කොහොමද? මේ අනුර කුමාර දිසානායක මහත්තයා කිව්වේ එහෙමයි. හැබැයි ඉතින් මේ තමයි රට කරවන්න හිතන් ඉන්න අයගේ ආර්ථික දැක්ම සහ දැනුම පිළිබඳවයි මම පොඩ්ඩක් මතක් කරේ. ඇයි අපි මේ අද කාර්යාල සාපුහා මේ 1954 අංක 19 දරන සාපුහා කාර්යාල පනත යටතේ තියෙන වෙනස්කම් කරන්නේ. ඒක යටතේ වැඩ කරන්න පුළුවන් කාන්තාවන්ට රාත්‍රී 8 වෙනකන් විතරයි. විශේෂයෙන්ම වර්තමානයේ මේ තොරතුරු තාක්ෂණයේ පදනම් කරගත්තු විෂයන් IT enabling services ලෝකේ ඉතාමත්ම වේගෙන් වර්ධනය වෙනකොට අපි රටක් විදියට අපි ඉන්නවා මේකේ 10 වෙනි තැනට අපිව සුදුසුම රටක් හැටියට අපි තෝරගෙන තියෙනවා. මේක 10 වෙනි රටක් විදියට අපිට තෝරගෙන තියෙනවා. දැනට ලංකාවේ BOP මේ බැක් ඔෆිස් ව්‍යාපාර BPO KPO ව්‍යාපාර 300කට අධික ප්‍රමාණයක් තියෙනවා. Global Services Magazine එකේ අනුව තමයි ලංකාව BPO ගම්මාන 10 අතරට ඉන්නවා කියලා කියන්නේ. අපේ රටේ මේ වෙනකොට මේ ක්ෂේත්‍රයේ වැඩ කරන සංඛ්‍යාව ගත්තහම 1,03,000කට ආසන්න සංඛ්‍යාවක් මේ ක්ෂේත්‍රයේ අපේ රැකියා කරන තත්ත්වයට පත් වෙලා තියෙනවා. අපේ රට ඒ තරමටම මේ සඳහා ඉස්සරහට ගිහිලා තියෙනවා. එතකොට මේ ක්ෂේත්‍රයේ ඉස්සරහට යනකොට අපේ රටේ මේ රාත්‍රී කාලයේ වැඩ කරන්න කාන්තාවන්ට බැහැයි කියන අපේ 1954 දාපු නීතියත් එක්ක මේ ක්ෂේත්‍ර ඉස්සරහට කරගෙන යෑමේ බරපතල ප්‍රශ්නයක් තියෙනවා. මොකද පිටරටවල් වල වෙලාවට තමයි වැඩ කරන්න ඕනේ. පිටරටවල් වල ව්‍යාපාර සිද්ධ වෙන වෙලාවට පිටරටවල් වලට තමයි මෙහි ඉඳලා සේවා සපයන්නේ. දැනුමත් සමග මේ ගනුදෙනුව කරන්නේ. එතකොට ඒ සඳහා මේ වේලාව වෙනස් කර ගැනීමට අපිට සිද්ධ කරන්න සිද්ධ වෙනවා. දැනට මේ වේලාවල් වෙනස් කිරීම දැනට සාපුහා කාර්යාල පනතේ විශේෂ අවස්ථාවන්සේ සලකා අපි ලබා දීලා තියෙනවා යම් ක්ෂේත්‍ර කීපයකට. ඒ ක්ෂේත්‍ර ලබා දීලා තියෙන්නේ කර්මාන්ත ශාලා මේ හෝටල් වලට, ඒ වගේම ගුවන් සේවා සමාගම් වලට දැනට ලබා දීලා තියෙනවා. නමුත් මෙතනදී රට දියුණු වෙද්දී මේ සඳහා වූ වෙනස තමයි මේ සිද්ධ කරන්නේ. මම මෙතනදිත් මතක් කරන්න ඕනි මේ වෙනස්කම් සිද්ධ කරලා මේ සංශෝධන කරනකොට කොයිතරම්නම් බාධක එක්කද මේව සිද්ධ කරන්න උනේ කියන එක මම ඉදිරියේදී මතක් කරන්න කැමතියි. කොහොම වුණත් මෙහෙම මේ ඉස්සරහට යන්න තියෙන තත්ත්ව ගැන කල්පනා කරනකොට අපි ඉන්දියාව එක පැත්තකින් උදාහරණයකට ගන්නත් ඕනි. දැන් අපේ රට 10 වෙනි තැනට එන්නකොට ඉන්දියාව ඉන්නවා අංක 1 ප්‍රමුඛ ස්ථානයේම ඉන්නවා මේ සේවාවන් සපයන රටක් හැටියට. කොහොමද ඉන්දියාව මෙතනට එන්නේ? එතනට එන්නේ ඉන්දියාව 1970 විතර ඉඳලා ඒගොල්ලා
තමන්ගේ රටෙන් එලියට මේ ශේත්‍ර සේවාවන් සපයන්න ගියපු අය තමයි ලංකාවට තමන් තමන්ගේ රටට ඇවිල්ලා මේ සේවාවන් නැවත කරන්නේ. ඒකත් මම මතක් කරනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ කොවිඩ් වසංගතයත් එක්ක ඇතිවෙච්ච තත්ත්වය නිසා මේ රටේ තිවිච්ච කර්මාන්ත ශාලා රාශියක් මේ රට දාලා යන්න පටන් ගත්තා. කොවිඩ් ආවා, ඊට පස්සේ විදුලි අර්බුදය ආවා, මේ අයට විදුලි අත්‍යවශ්‍යයි, ඉන්ටර්නෙට් පහසුකම් ඕන වුණා, මේ අයගේ ක්‍රිටිකල්ම වැඩ කරන අයට ගෙවල් වලට මේ සමහර කර්මාන්ත අය මේ ආයතන ජෙනරේටර්ස් ගෙදට කුඩා ජෙනරේටර් ආරම්භ වුණා තමන්ගේ වැඩ කරගන්න, ඒත් බැරි වුණා. ඒ වගේ අවස්ථාවලදී මම මේ ආයතන වලට ගියා. මේ අය කර්මාන්ත ශාලා වහලා යන්න හදනකොට, රැකියාවන් ලක්ෂ ගාණක් නැති වෙන්න හදනකොට, එයාගෙන් පිල්ලීමක් කරා. මේ අය ගියා වියට්නාමයට, සමහරු ගියා, සමහරු සිංගප්පූරුවට ගියා, සමහරු රුමේනියාවට, මේ රටේ තිබිච්ච ආයතන එකතු කරගෙන ගියා. ඒ තැනදී අපි ඉල්ලීමක් කර අඩුතරමේ මේ රටේ තම් කර්මාන්ත ශාලාව ගෙනියනව නම් මේ සේවකයෝ ටිකත් එහෙට ගෙනහිල්ලා ඒ වැඩ කටයුතු කරන්න කියන එක, ඒක ඇත්තට මේ ආයතන ඒ සඳහා යම් කිසි සාධනීය ප්‍රතිචාරයකු දැක්වා කියන එකත් මම මතක් කරන්න ඕනි. දැන් මේ වගේ වෙලාවේ එහෙම රට යන්න කියනකොටත් සමහරු කියනවා රට යවල හරියනවද අපේ දැනුම් කියලා. හැබැයි ඇත්ත කතාව මේ වගේ දෙයකින් ඇතිවෙන බ්‍රේන් ගේන් එක අවසාන වශයෙන් අවසාන ප්‍රතිඵලයේ වශයෙන් ඉන්දියාව තමයි නියමිත විදියටම පාවිච්චි කරේ. නිවැරදි විදියටම ඒ 1970 එළියට ගියපු කණ්ඩායම ඒ රටවල්වල පිටරටවල්වල ලොකු කර්ම ආයතන පටන් අරගෙන ඒවල බැක් ඔෆිසර්ස් විදියට තමයි ඉන්දියාවේ මේ කර්මාන්ත පටන් ගන්න පටන් ගත්තේ. ඒකේ දියුණුව තමයි අද දකින්න හම්බෙන්නේ. අදටත් අපි මේ විදේශ රටවල්වලට ගිහිල්ලා මේ දැනුම අරගෙන නැවත ලංකාවට එන නැවත කර්මාන්ත ආරම්භ කරන එක ගැන අපි කල්පනා කරන්න ඕන. හැබැයි ගොඩක් අය මේ සෝෂල් කැපිටල් ඩෙවලොප්මන්ට් එක ගැන කතා කරන්නේ නැහැ. හැම වෙලාවෙම කියන්නේ අපේ දැනුම පිටරට යවනවා කියලා. තරුණ සමුළුවල අපිට ගහනවා අපේ රටේ තරුණයෝ පිටරට යවනවා කියලා. හැබැයි මාධ්‍ය සාකච්ඡාවලට ඇවිල්ලා කියනවා පිටරට ඉන්න තරුණයෝගේ ආයෝජන ලංකාවට ගේන්න ඕනි කියලා. දෙපැත්තක කතා දෙකක් කියන්නේ. එක තැනකදී කියනවා පිටරට තරුණයෝ යවන්න එපා කියලා මේ රැස්වීම් වලට ගිහිලා බණිනවා. හැබැයි මාධ්‍ය සාකච්ඡා වලට ඇවිල්ලා කියනවා අපි පිටරට ඉන්න තරුණයොන්ට ආයෝජන අවස්ථා ආරම්භ දීලා රට ඇතුලේ ආයෝජනයට ඉඩ හදලා දෙන්න ඕනේ, අපිට ව්‍යවසායකයෝ හදන්න ඕනේ කියලා. ඒගොල්ලෝ එහෙම කරන්න ඕනේ කියනකොට අපි දැනටමත් ඒව ව්‍යවසායකයෝ හදන්න ඕනේ වැඩපිළිවෙල අපි ක්‍රියාත්මක කරගෙන යනවායි කියන එකත් විදේශගත ශ්‍රමිකයෝ හරහා ඒ දැනුමත් අරගෙන ඒ බ්‍රේන් ගේන් එකත් එක්ක මේගොල්ලෝ වත්කම් ප්‍රමාණයක් අරගෙන ඇවිල්ලා ඉන ක්‍රමවේදේ අපි ක්‍රියාත්මක කරනවායි කියන එකත් අපි වෙනස් කියන්න ඕනේ. ඒ වගේම මේ රටේ මේ කම්කරු නීතිය ඉතාමත්ම පැරණි කම්කරු නීතියක් තියෙන. ඒ නිසාම තමයි මේ කම්කරු නීතිය සම්පූර්ණ වශයෙන්ම වෙනස් කරලා අලුත් රැකී රක්ෂා පනතක් විදියට ගෙනෙන්න අපි කටයුතු සූදානම් කරලා තියෙන. විශේෂයෙන්ම එතනදී අපේ කාන්තා ශ්‍රමිකයන් ශ්‍රම බලකායට වැඩි වැඩියෙන් එකතු කර ගැනීම සඳහා, ඒ වගේම පාර්ට් ටයිම් ජොබ් කරන්න, ඒ කියන්නේ වෙනත් කාලවල වලදී වැඩ කරන්න, අනිත් කාලවලදී වැඩ කරන්න පුළුවන් වෙන විදියට තවත් ජොබ් එකක් කරන්න පුළුවන් වෙන්න ඉඩ හදන්න, ඒ වගේම මාතෘ විශේෂයෙන්ම ගැබිනි මව්වරුන්ට රැකී රක්ෂා කරන කාලයේදී කොම්පැනි වලින් පඩිගෙවන්නේ නැති නිසා, කොම්පැනි පඩිගෙවන්න තියෙන වෙන නිසා කාන්තාවන් රැකී රක්ෂා වලට ගැනීම බොහෝ වෙලාවට අඩු වෙනවා. ඒවා වළක්වන්න මේ සමස්ත වැඩපිළිවෙල හරහා ඒ අයට මාතෘ දීමනා ලබා දෙන්න, ඒ වගේම රැකිය අහිමිවීමකදී වන්දි ගෙවීම වැනි සුවිශේෂී සංශෝධනයක් සිද්ධ වෙන්න අපි සූදානම් කරලා තියෙනවා. දැනට ඒක නීතිපති ලීගල් ඩ්‍රාෆ්ට්මන් ගාව දැනට තියෙනවා කියන එකත් මම මේ වෙලාවේ නීති කෙටුම්පත් දෙපාර්තමේන්තුවේ තියෙනවා කියන එකත් මම මේ වෙලාවේ මතක් කරන්න ඕනේ. එහෙම තියේදී තමයි අපි මේ වෙනස්කම සිද්ධ කරන්නේ මූලික වශයෙන් දැනට කරන්න ඕනේ එක. මේවා තමයි අර ආර්ථික දේහය වෙනස් කරන්න, අර වචන දාලා කියන ආර්ථික දේහය වෙනස් කරන්න කරන දේවල්. අවුරුදු දෙකක් ඇතුළේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා ප්‍රතිපත්තියක් විදියට රටේ වෙනස්කම් ටික කරන විදිය තමයි මේ. කලින් සුසිල් ප්‍රේමජයන් තැමතුමා මතක් කරේ අධ්‍යාපනයේ වෙනස්කම් ටික කරන හැටි. මේක තමයි අරගලය. මේක තමයි මිනිස්සු මරලා මිනිස්සුන්ට ගහලා බස් ගිනි තියලා ගෙවල් ගිනි තියලා කරන අරගලය නෙවෙයි, රටේ ආර්ථිකය හදන අරගලය. මේක තමයි කරන්නේ. මේ අවුරුදු දෙකක් ඇතුළත හොරු අල්ලන්න අවශ්‍ය කරන නීති රීති ටික දැම්මේ, ආර්ථික ප්‍රතිසංස්කරණ නීති ටික දැම්මේ. මේ නීති සියල්ල ඇතුල් කරේ මේක වෙනස් කරන වැඩපිළිවෙල. එතනදී තමයි මේ අපේ අමාත්‍යංශයේ පැත්තෙන් කරන සංශෝධන විදියට දීර්ඝ සංශෝධන වලට කලින් ක්ෂණිකවම මේ වැඩපිළිවෙල අපි ඉදිරිපත් කරන්නේ. The News Reporter. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.